හිතන්න. අම්මලාට ඩිප්‍රෙෂන් නෑ විදි නෑ. ඒක අරමුණක් තියෙනවා. වැටෙන්න නෙමේ ඒ අරමුණ තියෙන්නේ, නැගිටින්න. ජීවිතේ වැටෙන්න හේතු 1000ක් තියෙනවා. ආර්ථිකමය ප්‍රශ්න. ස්වාමි පුරුෂයා නැති වුණාම නේ ගැහැණියෙකුට තනියම ජීවත් වෙන්න අමාරුයි නේ. අසත්පුරුෂ පිරිමින්ගෙන් කොච්චර නොහොබිනා යෝජනා එනවද? මේවත් දරාගෙන, දරුවොත් හදාගෙන, කුලී වැඩ කරගෙන, රැකී රක්ෂා කරගෙන, සමිතියට තියෙන පොඩි ණය තුරහත් ගෙවාගෙන, ගමේ කඩෙන් බඩට ණයට බඩු අරගෙන, පොතට බඩු අරගෙන, අපේ ගම්වල එහෙමනේ. ඒ ටිකත් කොහොම හරි ගෙවාගෙන කෝ ඩිප්‍රෙෂන්. මොකක්ද ඔය අම්මගේ ඔළුවේ තියෙන එකම දේ මොකක්ද? දරුවෝ ටික ලොකු මහත් කරන එක විතරයි. මතක තියාගන්න. අර හිත ඇත්නම් පත කුඩාද කියන්නේ. හිතමයි පුතේ බලපාන්නේ. එක අරමුණක් මත ධෛර්ය සම්පන්න වෙන්න. එක අරමුණක් මත අධිෂ්ඨානශීලී වෙන්න. ඒ අරමුණට කටයුතු කරන්න. ඒ අරමුණු ජය ගන්න මේ තරුණ මහත්තුරුන්ට මේ පුර පසළොස්වක් පෝය දවසේ තුරුලන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. සාදු.